යකෝ මම මිස්ටර් හැන්ඩ්සම්. ගොඩක් උන් මට මඩ ගහලා තිබ්බා. මට ඩෝනිලා නෑ, මට සුදු තාත්තලා ඉන්නේ, සුදු තාත්තලා. මම ගූ කෑවා. මම රීලා මම්ම කෑවා. මම සත්තු කෑවා. තව මොනා කන්න ඕනේ? මම ගෙනාව සීටියක්. සීටියක් ගෙනාවා. ඔයා 1000 එකට අරින ඒවා. මිස්ටර් හැන්ඩ්සම්ගේ සීටිය. මේවා අපේ පාර පලන ඒවා. විශේෂයෙන් මම මේ වීඩියෝ එක කරන්නේ මට බයින් අයට, විශේෂයෙන් දැන් ඇටියට උඹට. තෝ බොනවා යකෝ මේ ශෛලාශ්‍රය තුලේ මට උඹ ලොකු නෑ. නිකන් දිමා. තෝ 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 අඟල් දෙයක් උස ඉන්නවද? උඹලා හොඳට දැනගනි. උඹලා වැඩි මිනිහත් එක්ක හප්පෙන්නේ. උඹලා දන්නේ නෑ මේ මිස්ටර් හැන්සම්ගේ වැඩ. මම රැප් කරලා කියන්න. කුකුල් පුක, හරක් පුක, චූ පුක. මේ ඔක්කොම ඇති. මට මේ විසඳ ගන්න ඕනි. හරිද? ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකේ දාන්න, මං අවුලක් නෑ. අපි කමු මොනා හරි විසඳ ගමු. උඹලා මොනා කන්න ඕනේ කියලා මට දාන්න, මං කන්නම්. හරිද? කැන්ඩි අසේල උඹට කියන්නේ. උඹ පරිස්සම් යන් ඈ. දැන් ඇති මට කක්ක බරයි. දැන් ඇති මට කක්ක බරයි. මම කක්ක දාලා එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් හමු කක්ක බරයි.